අපි ආරම්භයේදී සඳහන් කළා අද දවසේදී අපි වැදගත් යමක් පිළිබඳව කතා කරනවා කියලා දෙවි. ඔව්, දැන් ජීවිතයේ මේ පැහැපත් වෙන්න බොහෝ අය උත්සාහ කරනවා නේද? මෑත කාලේ අපි රූපලාවන්‍ය ක්ෂේත්‍රයේ දැක්ක ලොකු ගැටලුවක් තමයි පැහැපත් වෙන්න සුදු වෙන්න ගිහිල්ලා විවිධ වූ ගැටලුකාරී තත්ත්වයන්ට අපේ පාරිභෝගිකයන් ලක් වුණා. සුදු වීමයි පැහැපත් වීමයි කියලා කියන්නේ දෙකක්. වගකිව යුතු රූපලාවන්‍ය නිෂ්පාදන ආයතනයක් හැටියට රුසිලෝන් මාකටිං ප්‍රයිවට් ලිමිටඩ් ආයතනයේ අපි ඔබේ පැහැපත්භාවය වෙනුවෙන් ඔබේ සුන්දරත්වය වැඩි කරගන්න, ඔබේ පැහැපත්භාවය වැඩි කරගන්න දේශීය ආයුර්වේදයත් එක්ක එක්කහු වෙලා දේශීය ආයුර්වේදය නවීන තාක්ෂණයත් එක්ක මුසු කරගෙන අදට ගැලපෙන විදියට ආයුර්වේදික් ෆෙයානස් ඩේ ක්‍රීම් එකක්, ආයුර්වේදික් ෆෙයානස් නයිට් ක්‍රීම් එකක්, ඒත් එක්කම ආයුර්වේදික් ෆෙයානස් ලෝෂන් කීපයක් ඔබ වෙනුවෙන් අරන් ඇවිත් තියෙනවා. ඉතින් අද ඒ ගැන ඔබට කතා කරන්නට මම බලාපොරොත්තු වෙනවා. දැන් වෛද්‍යතුමන් දෙසට හැරුණොත් එහෙම දැන් රොෂිකා මහත්මිය කිව්වා මේ පැහැපත් වීමයි සුදු වීමයි කියන්නේ කාරණා දෙකක් කියලා. අපි කොහොමද වෛද්‍යතුමනි සෞඛ්‍ය විද්‍යාත්මකව වෛද්‍ය විද්‍යාත්මකව මේ කාරණා දෙක පැටලුම් අරගන්නේ? මොකක්ද සිදු වෙන්නේ පැහැපත් වීමේදී? මොකක්ද සිදු වෙන්නේ සුදු වීමේදී? ඔව් දිලීප, අපි දන්නවා වෙළඳපොළේ තියෙනවා බ්ලීචින් අඩංගු ක්‍රීම් වර්ග. මේ බ්ලීචින් අඩංගු ක්‍රීම් වර්ග කියද්දි එහි අන්තර්ගතය ගැන තමයි අපි බලන්න ඕනේ. සාමාන්‍යයෙන් බ්ලීචින් අඩංගු ක්‍රීම් වර්ග කාණ්ඩ දෙකක් විතර තියෙනවා. එකක් මර්කරි අඩංගු නැත්නම් රසදිය අඩංගු කාණ්ඩ. ඊළඟට තියෙනවා හයිඩ්‍රොක්විනෝන් කියලා රසායනික. ඉතින් මේ වර්ග දෙකේ ඒවා භාවිතා කරපුවාම විශාල ගැටලු වෙනවා. ඉතින් සාමාන්‍යයෙන් දිගු කාලීනව මේ වගේ ක්‍රීම් භාවිතා කරපුවාම බොහෝ අයගේ අපිට අඳුරගන්න පුළුවන් ලක්ෂණයක් තමයි සම රතු වෙනවා. ඊළඟට පළු දානවා, කැසීම් වගේ ඒවා මුල් අවස්ථාවේදී එනවා. ඊට පස්සේ ඒ සාමාන්‍ය ඊට පස්සේ දිගු කාලීනව භාවිතා කරපුවාම ඒ කියන්නේ ඒ රසායනික වර්ග වලින් කරන්නේ අර ඒ ස්ථානිකව අපේ මෙලනින් කියන වර්ණකය නිෂ්පාදනය කරන එක අවම කිරීම. එතකොට විශාල පැල්ලම් වගේ එන්න පුළුවන් කාලීන. එතකොට මුහුණ එක පැහැයක්, අත්පාවල එක පැහැයක්, ඒ වගේ තත්ත්වයන් ඇති වෙන්න පුළුවන්. රූසිලෝන් නිෂ්පාදන ගැන කතා කරොත් අනෙකුත් නිෂ්පාදන වලට වඩා මේ නිෂ්පාදන වෙනස් වෙන්නේ ඇයි? මොකක්ද මේකේ තියෙන වෙනස? පළවෙනි කාරණය ගුණාත්මක භාවය. ගුණාත්මක භාවයෙන් ඉහළ ප්‍රමිතියකින් යුක්ත පරීක්ෂණාගාර යටතේ තත් පරීක්ෂණ යටතේ වෛද්‍යවරුන්ගේ අනුදැනුම මත රූපලාවන්‍ය ශිල්පීන්ගේ අධීක්ෂණය යටතේ සියල්ල ඔබට අහිතකර නොවන ලෙස නිෂ්පාදනය වන නිසා ඒක තමයි සුවිශේෂීම කාරණාව අපේ නිෂ්පාදනවල තියෙන. එතකොට යම් යම් තත්ත්ව සහතික ලබාගෙන ඇති මොනවද ඒවා අපි දේවල් ගැන කතා කරමු. GMP certificate එක, ISO certificate එක, ඕගැනික් සර්ටිෆිකේට් එක, ඒත් එක්කම ආයුර්වේද දෙපාර්තමේන්තුවේ අනුමත නිෂ්පාදනයක් හැටියට ලබාගතු සියලු සහතික ආයතනය සතුයි. අපේ ෆෙයානස් ඩේ ක්‍රීම් එක ගැන කිව්වොත් ෆෙයානස් ඩේ ක්‍රීම් එකේ කස්තුරි කහ, සුදු හඳුන්, කොකුන් පොතු, වැල්මි වගේ දේශීය ආයුර්වේදීය අමුද්‍රව්‍ය යොදාගෙන 100%ක්ම ඔබේ ස්වභාවිකත්වය, ඒ නිෂ්පාදනවල ස්වභාවිකත්වය ආරක්ෂා වෙන පරිදි නිෂ්පාදනය කරලා තියෙන්නේ කියන එක මට බය නැතුව කියන්නට පුළුවන්. එතනදී මම පැහැදිලි කරන්නම් මේ ක්‍රීම් එකේ මේ පේනවා පැහැදිලිව මේ තියෙන්නේ අපේ ඉන්ග්‍රීඩියන්ට්ස් වල තියෙන ස්වභාවික වර්ණයම පමණයි. මේ නිෂ්පාදන තුල අපි කෘත්‍රිම වර්ණකයක්වත් මේ තුල අන්තර්ගත කරලා නෑ. මේ අපේ ඩේ ක්‍රීම් එක. ඉතින් මෙතන ස්වභාවිකත්වයේ ආයුර්වේදීය ගුණාංග උපරිමයෙන් රැකෙන පරිදි අපිට බය නැතුව පාවිච්චි කරන්න පුළුවන් විදියට අපි සුරක්ෂිතව මේක ඔබ අතට පත් කරලා තියෙනවා. ඒ එක්කම කියන්න ඕනේ සාමාන්‍යයෙන් අපි ඩේ ක්‍රීම් එකක් පාවිච්චි කරාම කියනවනේ සන් ප්‍රොටෙක්ෂන් එකක් ආලේප කරන්න කියලා. ඉතින් එහෙම අවශ්‍යතාවයක් මේ ක්‍රීම් එක භාවිතා කිරීමේදී වෙන්නේ අපි සන් ප්‍රොටෙක්ෂන් එකක් මේකේ අන්තර්ගත කරලා තියෙනවා. SPF 30 අන්තර්ගත කරලා තියෙනවා. නයිට් ක්‍රීම් එක ගැන කතා කරොත් නයිට් ක්‍රීම් එක රාත්‍රී පෝෂණ සත්කාරයක් හැටියට ක්‍රියාත්මක වෙමින් ඔබේ ශරීරයේ සුන්දරත්වය වැඩි කරන්න, සමයේ තියෙන ලප කැලැල් පාලනය කරන්න, අවම කරන්න ක්‍රමක්‍රමයෙන්, ක්ෂණිකව නෙමෙයි, ක්‍රමක්‍රමයෙන් සමයේ තියෙන ලප කැලැල් අවම කරන්න, පාලනය කරන්න, ඒත් එක්කම සමයේ තියෙන රැලි ස්වභාවය අවම කරගන්න, ගැටලු විශේෂයෙන් හමේ තියෙන තෙතමනය රැක ගන්න, මොයිස්චරයිසර් ගතිය රැක ගන්න වගේ ලොකු ප්‍රයෝජනයක් ලබන්න පුළුවන් නිෂ්පාදන පෙළක් හැටියට තමයි අපේ ඩේ ක්‍රීම් එකයි නයිට් ක්‍රීම් එකයි. ඔබ වෙනුවෙන් අරන් ඇවිල්ලා තියෙන්නේ. All skin type ඕනෑම සමකට පාවිච්චි කරන්නට පුළුවන්. හොඳයි. මං කැමති යළිත් රෝෂිකා මහත්මියගෙන් දැනගන්න. අපි දැන් මුහුණේ පැහැය කොහොමද අපි පාලනය කරගන්න, අපි කොහොමද ඒ පවත්වා ගන්නේ කියන කාරණාව පිළිබඳව කතා කරා. අපි කතා කරමු මේ අපේ ඇඟේ අපේ සමේ පහට කොහොමද අපි පාලනය කරගන්නේ? එහෙම නැත්නම් එකම වර්ණය කොහොමද අපි මේන්ටේන් කරන්නේ? කොහොමද මේ කාරණාව කරන්නේ? ඔව් පාරින්ද්‍යා. අපි දන්නවා අපේ මූණ වගේම අපි අපේ දෑත් දෙපා ශරීරයත් ඒකාකාරී වර්ණයකින් පවත්වාගෙන යන්නට පුළුවන් නම්.